මිස්ටර් සොනික් ඔයාගෙන් මම ප්‍රශ්නයක් අහන්නද මේ ප්‍රශ්නේ ඔයාගෙන් අහන්න හේතුව ඔයා සාමාන්‍යයෙන් වීඩියෝ එඩිට් කරනවා ගේම්ස් ගහන හින්දා මැෂින් එකට ගොඩක් වැඩ දෙන්නගෙන ඉන්නේ ඒ හින්දා මේ ප්‍රශ්නේ මම ඔයාගෙන් අහන්නේ ඔයා වීඩියෝ ගේම් එකක් ගහද්දි ලැග් වුණොත් නැත්නම් වීඩියෝ එකක් එඩිට් කරද්දි ස්ටක් වුණොත් ඔයාට ඔයා කරන්නේ මොකද්ද පොඩ්ඩක් කෙටියට දෙන්න බන්න උත්තරය මල්ලේ ලැග්ගුණොත් එහෙම නම් පොඩ්ඩක් අප්ග්‍රේඩ් කරන්න වෙනවා අපේ මැෂින් එක. අප්ග්‍රේඩ් කරන්න නැතුවත් කරන්න ට්‍රික්ස් ඇති මං හිතන්නේ. මම නම් අප්ග්‍රේඩ් කරා. එහෙනම් අයියද මම ඔයාලට පෙන්වන්නද අප්ග්‍රේඩ් කරන්නේ නැතුව කොහොමද ස්පීඩ් අප් කරගන්නේ අපේ PC එක කියලා. ලැග් අඩු කරගන්නේ කොහොමද කියලා. එහෙනම් guys last වෙන මේ වීඩියෝ එකට hello guys මොකෝ කරන්නේ මේ දවස්වල සැපද බඩු වැඩිද කමක් නෑ එහෙනම් අද අපි වීඩියෝ එක පටන් ගමු අද අපි කතා කරගෙන යන්නේ කලින් කිව්වා වගේ සිස්ටම් ලැග්ස් ඒ වගේ ටිකක් තමයි කතා කරන්න යන්නේ ලැග්ස් අඩු කරගන්න කොහොමද ඔය වගේ ටිකක් තමයි කතා කරන්න යන්නේ මට ඕන මේක ඉංග්‍රීසියෙන් බරපතල කාලේ කියලාගෙන යන්න පුළුවන් ඔයාලට තේරෙන්නේ නැති නිසා මම මෙහෙමින් කියන්නේ සර වැඩිද මන්ද බ්‍රෝ එහෙනම් guys පටන් ගමු වීඩියෝ එක අපි අද ෆස්ට් ටිප් එක විදියට තෝරගත්තේ temporary file delete කරන එක guys temporary files කියන්නේ guys එක්තරා විදියක ලැග් කරන්න පුළුවන් එකක් තමයි guys ඒක ඔයාලා සුළුපටු ගන්න එපා සමහර දවස්වලට මම ඒ temporary files කැටගරි තුනක් තියෙනවා ඒ තුනම delete කරාට පස්සේ පොඩ්ඩක් කස්ටමයිස් වෙනවා මේ සිස්ටම් එක එහෙනම් guys අද අපි බලමු මේ ෆස්ට් ටිප් එක විදියට කොහොමද temporary files ටික මකා ගන්න කියලා guys අපි මුලින්ම කරගන්න ඕනේ guys Windows key R shortcut key එක ඔබලා perfect කියලා ගහගන්න එක PERFETCH කියලා ගහගෙන ඕකේ දෙන්න එක ඕකේ දුන්නාට පස්සේ හෙන ෆයිල්ස් ගොඩක් තියෙන එකක් වටිනවා guys මේ හෙන ගොඩක් තියෙන ඔක්කොම delete කරලා දාන්න ආයෙත් දෙකක් හිතන්න එපා delete කරලා දාන්න guys ඕක delete කරලා ඊට පස්සේ guys temporary file second category temp එකක් delete කරලා දාමු guys temp ඒක දන්නවා ඇති මම temp ළඟදිත් නැපුවා ඒකයි ඔය temp එකේ ඔච්චර ෆයිල්ස් අඩු නැත්නම් අනිවාර්යෙන්ම 100 plus තියෙනවා ඔක්කොම delete කරන්න එකක් delete කරන්න දෙන්නේ නැහැ කොහොම හරි මගේ ඔයාලගේ එකක් දෙයක් ඇති ඊළඟ එක guys ඔයගේම third category එක percentage mark temp ආයෙකට percentage mark එකක් ඕකේ දී ගන්න ඒක delete කරලා නැහැ ඒක select all delete හිතන්න දෙයක් නැහැ delete කරන්න guys ඒක ඔයාලට ඕන files නැහැ access කරන්න පුළුවන් files නැහැ temporary files මගේ temporary files ටික දැන් delete වෙන ගමන් guys මෙතනින් ඔයාලා නිකන් delete කරාට delete වෙන්නේ නැහැ guys එහෙනම් මේක delete වුණ ගමන් ඔක close කරලා recycle bin එක empty කරන්න guys recycle bin එක empty කරාම ඔක්කොම files ටික යනවා නැත්නම් shiftable delete කරුවොත් ඒ ටික යනවා guys ඒක අවුලක් නැහැ ඊළඟ එක විදියට අපි ඔයාලට ගෙනත් තියෙන්නේ guys visual effect අයින් කරන්න හැටි ඔයාලට Windows එකේ මේ දකින හැම එකක්ම visual effect guys ඔය Windows open වෙන හැම එකක්ම මේක off කරගන්න view advanced system setting එකට යන්න guys search කරපුවම ඔයාලට මෙහෙම එනවා ඒක open කරාම guys ඔයාලට මේ වගේ තමයි display වෙන්නේ display වුණාම advanced වල මේ පළවෙනි එකේ ගිහිල්ලා setting නොවන්න ඔයාලට මේ එන ගොඩක් තියෙනවා guys එතන යාළුවම හතරක් දීලා තියෙනවා ඒ හතරේ අපිට ඕන විදියට දාගන්න පුළුවන් තුන්වෙනි එක දුන්නොත් ඔක්කොම නැති වෙනවා guys සාමාන්‍යයෙන් මම ඔක්කොම අයින් කරලා මට ඕනි දෙක තුනක් දාගන්න ඔක්කොම අයින් කරොත් charter වෙනවා guys machine එක ඒකට අවුල් ඔක්කොම අයින් කරන්න යන්නත් එපා අවුලක් නැහැ ඔයාලට මේවා දීලා apply දී ගන්න guys ඒක අවුලක් නැහැ apply දීලා okay දෙන්න okay දීලා close කරගෙන ඊට පස්සේ අපිට transparency effect එක off කරන්න යන්න guys ඒකට ඔයාලට කරන්න තියෙන්නේ left click කරලා personalize ගිහිල්ලා settings වල ඔය display එකට යටින් තියෙනවා colors මෙන්න මෙතන colors එක යට තියෙන මෙතන transparency mode ඒක off කරගන්න guys ඊට පස්සේ ඔයාලට අවුලක් නැහැ ඒක off කරගත්තන් පස්සේ ගොඩක්ම CPU එකේම ගොඩක් performance වලට ඉඩ දෙනවා ඒව අවුලක් නැහැ
ඊළඟ ඔප්ෂන් එක විදිහට අපි තෝරන් ගන්න තියෙන ඩිස්ක් ක්ලීන් අප් guys. C එකේ සිස්ටම් එක තියෙන්නේ එහෙනම් C එකේ properties වලට යන්න guys. properties වලට ගිහිල්ලා දැන් ඩිස්ක් ක්ලීන් අප් එක උඩ ක්ලික් එකක් දී ගන්න guys. ක්ලික් එකක් දීගට ඊට පස්සේ guys පොඩියට ස්කෑන් එකක් ගිහිල්ලා ඔයාලට එනවා guys. නිකන් සිලෙක්ට් කරන්න එකක්. කොහොම සිලෙක්ට් කරන්න යන්න එපා guys. සිලෙක්ට් කරග කියලා නේද ක්ලීන් අප් සිස්ටම් ෆයිල්ස් එක ඊට පස්සේ පොඩියට යනවා guys ස්කෑන් එකක්. ස්කෑන් එක ඉවරන ගමන් එනවා. ඔතනින් ඔක්කොම සිලෙක්ට් කරන්න. ඔය බයෙන් නැත ඔක්කොම සිලෙක්ට් කරන්න guys. ඔගේ ප්‍රීවියස් සිස්ටම් එකක් තියෙන අප්ඩේට් එකකට පස්සේ වෙච්ච සීන් එක ඔක්කොම සිලෙක්ට් කරන්න guys. ඒක වුණොත් ඉතින් ඔයාගේ මැෂින් එක ගින්දර තමයි ක්ලීන් කරගමු. එහෙනම් ඔය ඔක්කොම සිලෙක්ට් කරගන්න guys. ඩිරෙක්ටර් X සනම් මොනක් ඒ ඩිරෙක්ටර් X ස්ක්‍රැච් එක guys. ඒක ඔක්කොම ඩිලීට් කරගන්න. බය වෙන්න දෙයක් නැහැ ඩිලීට් කරන්න. ඊට පස්සේ මේකට මට එන්න වෙලා ගියා guys. සුපිරිම වෙලා ගියා උකට. ගියා පැය භාගයක් විතර මාත් කරේ දෙවෙනි පාරට මේ මැෂින් එකේ. ඊට පස්සේ ඒක ඉවරයි ක්ලෝස් කරගන්න. එහෙනම් guys අපි ඊළඟ ඔප්ෂන් එක විදිහට අරගෙන ඉල්ලලා තියෙන්නේ notification and action bar. notification තුවාලා නොදැනුවත්වම මැෂින් එක lag වෙනවා guys. ඒ හින්දා දැන් notification off කරගමු guys. බය වෙන්න නැතුව කරන්න මම guarantee. notification උතනින් off කරගෙන ඔය ටික් ටික අයින් කරගන්න. ඔයාලා අනිවාර්යෙන් ටික් ටික වැල්ලා තින්නේ ඒක අයින් කරගන්න guys. ඊළඟ එක තමයි guys startup. startup එකේ Windows Defender service එක ඇරෙන්න ඉතින් ඔක්කොම disable කරන්න. මොකටද ඉතින් ඔක්කොම disable කරලා දාන්න guys. ඒක විතරයි අපිට important. ඉතින් ඔක්කොම select කරා disable කරා easy. එහෙනම් ඒ ටික disable කරලා Windows Defender විතරක් enable එකේ තියන්න. ඒක හොඳටම ඇති ඔයාලගේ මෙව එක. නැත්තම් ඉතින් ඔක්කොගෙම කරන්නේ system එක slow කරන එක guys. ඊළඟ එක ගෙනල්ලා තියන්නේ services. Windows ලගේ service භාගයට භාගයක්ම අපිට වැඩක් නැහැ. ඒව advanced creator ලට අපි මේකෙන් Windows search කියන එකයි මෙහෙම ගියා. ඊට පස්සේ properties ගියා disable ලිබුවා apply කරා okay දුන්නා stop කරලා ඉන්න guys. stop කරා properties ගියා එහෙම. ඊට පස්සේ ඊළඟට Windows update කියන එක update උත් එහෙමමයි properties ගියා disable කරා apply කරා okay කරා. මං හිතනවා අද වීඩියෝ එකෙන් ඔයාලට මොකක්ම හරි හොඳක් වුණා කියලා. එහෙම වුණා නම් like එකක් දාන්න. මොකක් හරි doubt තියෙනම් comment එකක් දාන්න. අපි මේ වගේ වීඩියෝ ඉදිරියට කරනවා. subscribe කරන් support එකක් දීගෙන යන්න අවුලක් නැහැ. එහෙනම් guys ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. bye.